ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවා හැමෝම YouTube channel එකට. ඔයාලට පේනවා ඇති මගේ පිටිපස්සෙන් තියෙන මොකද්ද කියලා. ඒක තමයි කොළඹ ඉඳන් නුවරඑළිය යනකොට ප්‍රධාන පාර අයිනේදී අපිට හම් වෙන ලස්සනම දියැල්ල සෙන්ට් ක්ලෑර්ස් දියැල්ල. ඉතින් මම ඔයාලට මේ වීඩියෝ කරගෙන ආව සෙන්ට් ක්ලෑර්ස් view point එකේ ඉඳන් අපි හැමදාම සෙන්ට් ක්ලෑර්ස් දකින්නේ ඈතින් ටිකක්. අද මම හදන්නේ ඩ්‍රෝන් එකේ අවල ඩ්‍රෝන් එකෙන් කොහොමද සෙන්ට් ක්ලෑර්ස් ළඟට ගිහිල්ලා බලන්න කියලා. බලමුනේ. අපිට මේ ළඟට යන්න පුළුවන් තව පඩිපෙළ බහැලා. උපරිමයක් යනකම් යන්කෝ බලන්න. මම හිතනවා ඔයාලත් ඒ අත්දැකීම ගන්න ඇති කියලා මාත් එක්කම channel එක subscribe කරන්න. එහෙම නැත්නම් මේ ගලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරන් බලන්න පුළුවන්. එහෙනම් ඊළඟ වීඩියෝ නුත් හම්බ වෙනකන් ජය වේවා.